මෙන්න බලන්නකෝ අද Facebook එකේ දැකපු ලස්සන වීඩියෝවක්. මේ දැනුවත් කිරීම කොතරම් ලස්සනද කිව්වොත් මේ දැනුවත් කිරීමට නම් එකෙන්ම පට්ට ආදරේ. මොකද කරන්නේ? ලර්නර් පර්මිට් එකද තියෙන්නේ? කොහෙද ගන්නේ? බලමු. මේක අපි අද නතර කරේ තව යන්න ළඟට. ඇයි ඒ? ඔයගොල්ලන්ගේ ආරක්ෂාවයි මේ දරුවන්ගේ ආරක්ෂාවයි. හරිද? මේ හෙල්මට් දාගෙන ගියාට පස්සේ මේවා අනාරක්ෂිතයි නේ. මේ ගැලවිලා විසි වෙනවා. හරිද? ඒක නිසා තාත්තා දැනගන්න ඕනේ මේ හෙල්මට් එක දාලා මේක තද කරන්න. නේ? නැත්තම් මේ හෙල්මට් එක දාන එකේ ප්‍රයෝජනයක් නෑ. නේ? මේක හොඳට හිර කරන්න ඕනේ. ළමයා තුවාලයක් වෙන අනතුරු යනවා. තද කරන්න පුතේ. ඈ? තද කරලා තියන්න ඈ? වේගෙන් එන්න ප්‍රශ්න තියෙනවා, ලකුණු අධික කරලා තියෙනවා. ඒ විදිහට තමයි මේ දෙන්න අපි බලලා පරිස්සමෙන් යන්න. ළමයිගේ ආරක්ෂාව, නෝනාගේ ආරක්ෂාව ඔයාගේ සමාජයේ. හරි? එහෙම තියෙනවා. ළඟට එනවා නෑ. දකුණු අතෙන් අර මල්ල අරගෙන යන්න එපා, ඇක්සලරේට් කරනකොට දෙක පැටලෙනවා. මේ මේකත් එහෙමයි. අනාරක්ෂිතයි. දැන් ඔයාට බැලන්ස් එක නැති වෙනවා ඔයාගේ ඇඟේ. තේරුණාද? ළමයි තමයි යන්න අමාරුයි මේ. මේක බර වැඩි. තේරුණාද? එතකොට ඔයාගේ බැලන්ස් එක මදි, ඔයා විසි වුණොත් එහෙම මෙයාට මේ රථේ පාලනය කරගන්න බැරුව යනවා. එහෙනම් ඔයා මේ බෑග් එක එක්ක ඉස්සරහට දාගන්න ඕනේ. මෙහෙම දාගන්න. ළමයාට අමාරු හැබැයි. ළමයි පස්සේ නැත්තම් ඔයාගේ බැලන්ස් එක නැති වෙනවා මේ කොටස දාගන්න. ඈ? මේ ඉස්සරහා අරන් යන එකත් අවදානම්. හදිස්සියේ බ්‍රේක් එකක්.